ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා Travel Chef YouTube channel එකට. මම අදත් මම රෙසිපි එකක් අරන් ආවා. මෙන්න මේ තැඹුම් හොද්දක් කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මේ තැඹුම් හොද්ද අපේ ගොඩාක් මේ ශ්‍රී ලංකාවේ හරි ප්‍රසිද්ධ මෙන්න මේ තැඹුම් හොද්ද. ඉතින් ඒක වෙලාවට සුප් එකක් හැටියට පාවිච්චි කරනවා. ඉතින් මේකෙදි අපිට තැඹුම් හොද්ද මතක් වෙන්නේ බොහෝ වෙලාවට අපිට බඩේ අජීර්ණයක් වගේ දෙයක් ඇති වුණාන් පස්සේ ඊළඟ කෑම අරුචියක් වගේ දෙයක් හැදුනාම මෙන්න මේ තැඹුම් හොද්ද මතක් වෙනවා. ඉතින් මේකෙදි අපි පාවිච්චි කරන මේ කුළු බඩු ටික, ඒ අවශ්‍ය ඉන්ග්‍රීඩියන්ට්ස් ටික හරියට ගොඩාක්ම ඖෂධීය දේවල් තමයි පාවිච්චි වෙන්නේ. ඉතින් මේක අපි පාවිච්චි කරනකොට අපි ගොඩක් වෙලාවට අපේ අර කෑම රුචිය ඇති වෙනවා. ඊළඟට ගොඩක් වෙලාවට බඩේ තියෙන අමාරු ඒවා නැති වෙලා යනවා. ඉතින් ඒක තමයි අපි එදා ඉඳන්ම අපි පාවිච්චි කරේ. ඉතින් බොහෝ අය මේකට අමතක වෙලා මේක දැන් රසම්යක් හැටියට පාවිච්චි කරනවා. ඉතින් මේක අද මම කියලා දෙන්නේ මේක මෙන්න මේ තැඹුම් හොද්ද කොහොමද හරියටම නිවැරදිව හදාගන්නේ කියලා. අපි බලමු ඒක කොහොමද හදන්නේ කියලා. ඉතින් අපිට මෙන්න මේකෙදි අපිට අව තියෙන ප්‍රධාන ටික තමයි මේ කොත්තමල්ලි. මෙතන තියෙන තේබල් ස්පූන්. ඒ කියන්නේ මේක හැඳි 6ක් තියෙනවා. ඊළඟට තියෙන මෙතන සූදුරු. මේ සූදුරු තියෙන මේස හැඳි 3ක් තියෙනවා. ඊළඟට මහදුරු. මෙන්න මහදුරු තියෙන ටේබල් ස්පූන් එකක්. ඉතින් මෙන්න මේ රේෂියෝ එකට මෙන්න මේ ක්‍රමයට තමයි මේක පාවිච්චි කරන්නේ මේ තාන ප්‍රමාණය. ඉතින් අපිට තියෙන ප්‍රධාන වශයෙන් මෙන්න මේ තුන අපිට තියෙන පොඩ්ඩක් මේ වගේ පෑන් එක තියලා ටිකක් බැද ගන්න ඕනේ. ඉතින් අර ටිකක් අර ලියලි ගතිය අරගෙන පස්සේ අපි මේක උඩු කර ගන්න ඕනේ. ඉතින් ඒක තමයි ප්‍රධාන වශයෙන් මේ තුන අපිට කරන්න තියෙන්නේ. ඊළඟට අපිට අවශ්‍ය වෙනවා මෙතන මේ බේලිච්ච මිරිස් අවශ්‍ය වෙනවා. ඊළඟට මෙතන කරපිංච තියෙනවා. ඊළඟට කුරුඳු පොතු තියෙනවා. ඊළඟට මෙතන තියෙනවා මේ සියඹල. මේ සියඹල ඇට තියෙන එක උන ප්‍රශ්නයක් නැහැ. නමුත් මේක සීඩ්ලස් එක තියෙන එක අපි පාවිච්චි කරනවා. ඊළඟට තමයි මෙතන තියෙන ඉඟුරු සුදු ලුණු ටික තියෙනවා. ඉතින් මෙහි මම පිටරට ඉන්න නිසා මට මේ හොයාගන්න බැරුණා මේ රතු ලුණු එක, රතු පාට පොඩි ලුණු එක, මේ ෂැලොට් අනියන් කියලා කියන පිටරට අය. ඉතින් ඒක නැහැ. නමුත් ඊට සමාන ලුණු එකක් තමයි මම හොයාගත්තේ. ඊළඟට ගම්බිරිස් තියෙනවා. ඊළඟට පෙරුම් කායම් පවුඩර් එක තියෙනවා. ඒකත් මම එකතු කරනවා. ඒක ඉතින් මේවා ඔප්ෂනල්. ඉතින් ඔයගලන්ට ඕන නම් දාන්න පුළුවන්, නොදා ඉන්නත් පුළුවන්. ඊළඟට මෙතන තියෙනවා මේ කොරියන්ඩර් මුල් මෙතන තියෙනවා පාවිච්චි කරන්න. ඊළඟට තමයි මෙතන තියෙන මේ අපිට ඩ්‍රම් ස්ටික් වල තියෙන පොතු තියෙනවා. මේ මුරුංගා පොතු කියලා පාවිච්චි කරනවා. ඉතින් ඒවත් මම කීපයක් මේකට පාවිච්චි කරනවා. මේකට හදාගන්න. සහ කහ කුඩු සල්පයකුත් එකතු කරනවා. ඉතින් මෙන්න මේ ටික තමයි අපි ප්‍රධාන වශයෙන් මෙන්න මේ තැඹුම් හොද්ද හදාගන්න පාවිච්චි කරන්නේ. නමුත් මම හිතන්නේ ඔයගොල්ලෝ මේ මෙච්චර දේවල් නොදැනුව ඉන්නේ නැති පුළුවන්. මොනවාද ඉතින් බලා ගන්න පුළුවන්. මෙන්න මේවා තමයි මේ තැඹුම් හොද්දට අපිට අවශ්‍ය වෙන්නේ කියලා. බලමු කොහොමද හදන්නේ කියලා. ඉතින් මුලින්ම කොත්තමල් ටික මෙන්න මේ විදිහට පෑන් එකට දාලා පොඩ්ඩක් අපි බැද ගන්නවා. මේක කළු පාට වෙන බදින්නේ නැහැ. යාන්තම් පාට වෙන්න මේක බැද ගන්නවා. ඒක ගොඩක් වෙලාවට පහසු වෙනවා. මේක මේ අපිට කුඩු කරගන්නත් පහසුවක් වෙනවා. මේ වගේ පොඩ්ඩක් බැද ගත්තාන් පස්සේ මේක ටික හිමීට යාන්තම් පාට වෙන බැද ගන්නවා. මොකද මම කලින්ම මේ පෑන් එක රත් වෙලා තිබුණේ. ඉතින් ඒක නිසා ඉක්මනින්ම බැදෙන්න පුළුවන්. ඊළඟට මම එකතු කරන සූදුරු ටික ඒකත් මේ විදිහට කොනකට බැද ගන්න. මේකට අපි බදිනවා කියලා කිව්වන් පස්සේ මතක තියාගන්න මේක සම්පාට වෙනස් කරන්නේ නැතුව මේක බැද ගන්න. මේක ඖෂධයක්. ඉතින් ඖෂධය අපි ගොඩක් වෙලාවට පාට වෙනස් වෙන්න මේක බැද ගන්න නැහැ. ඒ කියන්නේ කළු කරගන්නේ කරලා යන්නේ නැහැ. නැත්නම් එතකොට ඒක පිච්චෙනවා. එතකොට ඒ තියෙන ඖෂධ ගුණය නැති වෙනවා. ඉතින් මේක මගේ බොහොම පොඩ්ඩයි. මොකද මගේ පෑන් එක හොඳ රත් වෙලා තියෙන නිසා ඉක්මනින්ම මේක බැදෙන්න ගන්නවා. මේ වගේ විනාඩි 2-3ක් මේ වගේ කබලේ ගන්නවා කියන්නේ මේක මෙච්චරයි. ඊට පස්සේ අපි මෙන්න මේ වගේ වංගෙඩියකට දාලා නැත්නම් ඔයගලන්ට පුළුවන් බෙන්ඩර් එකට දාලා මේක මේ කුඩු කරගන්න. හැබැයි කුඩු කරද්දි මේක පවුඩර් කරගන්න නැහැ. පවුඩර් කරගන්න නැතුව නිකන් අර කෝස් අර පොඩි කෑලි තියෙන තමයි මේක අපි කුඩු කරගන්න. ඉතින් ඒක නිසා මේක හොඳට මේ විදිහට මෙන්න මේ ආකාරයෙන් තමයි මේ කුඩු කරගන්නේ.
ඉතින් මම මේ වගේ මේ වළඳක් ලිපේ තියාගෙන ඉතින් ඔයගලන්ට මැටි වළඳක් නැත්නම් ඔයගලන්ට පුළුවන් තියෙන වාජනය පාවිච්චි කරන්න. ඊට පස්සුව මම මේ කුරුඳු පොතු වියලි මිරිස් මේ විදිහට දාලා ඒකත් පොඩ්ඩක් මෙන්න මේ වගේ පොඩ්ඩක් ඩ්‍රයි වෙන්න ආරිනවා. ඒක අවශ්‍යම නැහැ. ඉතින් මේ විදිහට ඊට පස්සේ මම මගේ මේ කොටා ගත්ත මෙන්න මේ විදිහට කොටා ගන්න ඕනේ ඔයගලන්ට පෙන්නන්නම් මම. මේ විදිහට තමයි මේක තියෙන්න ඕන. ගොඩක් පවුඩර් වෙලා නැහැ. මම ඒක මේ වගේ හට්ටියට දාගන්න. ඊට පස්සේ ටික මම වතුර මේකෙදි වැදගත් වෙන වතුර ටික වතුර මේකේ මම දාන කෝප්ප 4ක් හරියට. ඉතින් කෝප්ප 8ක් විතර මම මේකේ දානවා. හැබැයි ඒක හිඳව ගන්න ඕන. කෝප්ප 4කට වගේ හිඳ ගන්න එක හිමීට මේක තැම්බෙන්න අරින්න ඕන. ඊට පස්සේ දැන් මම මේක තවත් මට දේවල් ටික දාන්න තියෙනවා. දැන් මුලින්ම මම කරන්නේ ඉඟුරු සුදු ලුණු ටික මේ විදිහට දාලා ඒකත් පොඩියට අපිට ඕනේ මේ තලා ගන්න. තලලා දාන්නේ ඉතින් මෙන්න මේ වගේ ප්‍රමාණයකට තලා ගන්න තියෙන්නේ. ඔකට පේනවා ඇති. නිකම් දාන්නට වඩා මේක තලලා දාන එක හොඳයි. ඉක්මනින්ම ෆ්ලේවර් එක කරනවා. ඉතින් මේකත් අපි මේ කට්ටියට දාගන්න මේ විදිහට. ළඟට සියඹල ටික මේ විතර එකතු කරනවා. මොකද මේකෙදි අනිවාර්යයෙන්ම අපිට ඇඹුල ඕන. ඉතින් මේකෙදි ඇඹුල් ගතිය ඔයගලන්ට අවශ්‍ය වෙන විදිහට මේක දාන්න. සාමාන්‍යයෙන් මේ වගේ ලොකු ප්‍රමාණයක ටේබල් ස්පූන් දෙකක වගේ ප්‍රමාණයක් දාන්න ඕන. ඒකෙන් තමයි මේක ඇත්තටම රසය වැඩි කරන්නේ. ඊළඟට මම මේකට කරන්නේ කොරියන්ඩර් මුල් ටිකයි. ඊළඟට මෙන්න මේ පොතු තියෙනවා ඔයගලන්ට මම කිව්වා වගේ මුරුංග පොතු. ටිකක් පොඩ්ඩක් කල්ලා මේ විදිහට තල්ලා එකක් දාගන්න පොඩ්ඩක්. එකක් තැලුවා එකක් දැම්මා. ඊළඟට ලුණු ටික ඒ විදිහටම දාන්න. ඊළඟට මෙන්න මේ ගම්බිස් ටිකක් නිකන් දාන්නත් පුළුවන්. නමුත් තල්ලා දානකොට ඒකේ රසය මේ උරා ගන්න ඉක්මනින්ම හොද්දටම. ඒකයි මම මේ වගේ තල්ලා දාන්නේ. අපි සාමාන්‍ය එන්සල් කරාබුනේට පොඩ්ඩක් තල්ලා දාන්නේ. ඒක නිසා විශේෂයෙන් මේ එන්සල් අපි තල්ලා දාන්නේ. ඒ වගේ මේක පොඩ්ඩක් තල්ලා දාන්න. නමුත් පවුඩර් කරන්න එපා. එකක් මේ විදිහට දාන්න. ඉතින් මේ තෙල් දාලා තව වතුර අපි මේකට දාගන්න ඕන. දාලා ඊළඟට කහ කුඩු ටිකුත් මම එකතු කරනවා. මේකේ තෙල් කිසි දෙයක් නැහැ. ඊළඟට කරපිංච දෙක තුනකුත් මේ විදිහට දානවා. ඉතින් හරිම පුදුම හරිම සුවඳක් එන්නේ මෙතන. ඉතින් මම තව මල්ලි පොප්ප 4ක් දැම්ම. තව 4ක් මට දාන්න තියෙනවා. ඉතින් ඔන්න මේක මම ලුණු ටිකත් මේක එකතු කරන. පස්සේ ලුණු ටිකක් ඕනනම් මේ බල්ලා අවශ්‍ය ප්‍රමාණය ඔයගොල්ලෝ ලුණු ටික එකතු කරගන්න. ඉතින් මේ වගේ දෙයක් අනිවාර්යයෙන්ම තමන් මේ බලන අය මේ දැනගන්න ඕන හදාගන්න විදිය. මේක හරිම ගුණයි. අනික දැන් මේක ඔයගොල්ලන්ට අද හැදුවා පස්සේ ඔයාලට ඕන නම් මේක තියාගන්න පුළුවන් දවස් කීපයක්. එළිය තියන්නත් පුළුවන්. දැන් ෆ්‍රිජ් එකේ තියන්න පුළුවන්. ඉතින් තියලා ඔයගොල්ලන්ට පාවිච්චි ගන්න පුළුවන් මෙන්න මේ තැඹුම් හොද්ද. ඉතින් මං හිතන්නේ මේ ගොඩක් අය මේකට ආසයි. මොකද මේ තැඹුම් හොද්ද එහෙම බොන්න. ඉතින් මේ ගොඩක් අයට තියෙන මේ නොදන්නකම. සමහරලාට පවුඩර් වර්ග ගෑනලා වෙන මාකට් සුපර් මාකට් එකේ තියෙන පවුඩර් වර්ග කියලා තමයි දාලා හදාගන්නේ. ඉතින් ඒකේ හොඳ දේවල් තියෙනවා අරක දේවල් දෙකම තියෙනවා. ඒ නිසා මම මේ ඔයගලන්ටම හොයාගන්න පුළුවන් ඔයගලන් වත්ත පිටියෙම හොයාගන්න පුළුවන් දේවල් තමයි අද මොකද කියන්නේ. ඉතින් මේ විතර මේක හදලා දැන් මේක පෑ භාගයක් විතර හෝ සමහර විනාඩි 45ක් පැයක් යන්න පුළුවන්. මේක හොඳට මේක පොඩ්ඩක් මේකේ තියෙන වතුර ප්‍රමාණය කියන්නේ කෝප්ප 8ක් දැම්මොත් 4කට වගේ ඕ අඩු ගන්න 5කට විතර මේක හින්දෙන්න අරින්න ඕනේ. ඒක හිමීට තැම්බි. එතකොට ඒක තමයි හොඳ. ඉතින් වතුර අයින් කරලා ඔයගලන්ට තව මැද ඇතුලේ තියෙන තව ඉතුරු වෙන ටිකට තව වතුර ටිකක් දාලා තව දවසකට තෝරන හදාගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මේක හදන්න පුළුවන්. මේකේ ගුණේ විදිහටම තියෙනවා. ඉතින් බලමු දැන් කොහොමද කියලා. දැන් ටිකක් විනාඩි 20ක් විතර ගිහිල්ලා අපි දැන් බලමු තත්ත්වය කියලා. මට නම් සුවඳ එනවා. සුවඳ. ඉතින් මේක දැන් තැම්බිගෙන තව ටිකක් වගේ මේක තැම්බෙන්නත් ඕන.
මේ දැන් ඔයාලට පේන ඇති මේ තියෙන හැම දෙයක්ම මේ හොඳට තැම්බිලා තියෙන්නේ. දැන් ඉතින් මේ වෙලාවේ මම එකතු කරනවා පෙරුම් කායන් ටිකක්. මේක ටික අන්තිම මොහොතේ තමයි ඒක දාන්න ඕනේ. මෙන්න මේ වගේ ප්‍රමාණය පෙරුම් කායන් ටිකක් මම එකතු කරනවා. ඒකට අන්තිමට දාන්නත් පුළුවන්. ඉතින් මේ අන්තිම වෙන්න තව පොඩ්ඩක් මේක හින්දෙන්න ඕන. හින්දෙනවා කියන්නේ මේක සම්පූර්ණ හින්දෙන්නේ නැහැ. අපි දාපු ප්‍රමාණයට වඩා වතුර ප්‍රමාණය අඩු වෙන්නේ. ඒ කියන්නේ ඒකෙන් පෙන්නුම් කරන්නේ මේක හොඳට තැම්බිලා ඒකේ තියෙන හොඳම හරිය ටික තමයි අපි මේ පානය කරන්නේ. ඉතින් මේක හදද්දි ඔයාලට පේන්නේ අවටම හරි සුවඳයි. ඉතින් මේ තැම්බුම් හොද්ද. ඉතින් ඒ සුවඳ හරියටම එන්න ඕනේ. ඉතින් මේක තමයි තැම්බුම් හොද්ද. ඉතින් ඔයගලන්ට පුළුවන් මම කලින් කිව්වා වගේ අසනීපයක් වෙච්ච වෙලාවට මෙන්න මේ තැම්බුම් හොදි ටිකක් හදාගන්න දන්නේ නැහැ කී හිතපු අයට දැන් අවස්ථාවක් තියෙනවා බලාගෙන තැම්බුම් හොදි හදාගන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකත් ඔයගොල්ලෝ යමක් ඉගෙන ගන්න නැති කියලා නැවතත් මෙවැනි අලුත් වීඩියෝ එකක් හම්බෙනතුරු අදට ගිහින් එන්න ඔබට සුබ දවසක්. ආයිබෝවන්.